තව දවසක් ලොවුතුරා බුදුහාමුදුරුවෝ බුදු වැසින් බලනකොට දැක්කා අග්ගිදත්ත කියන තාපසතුමාට නිවන් දකින්න පින තියෙනවා. අග්ගිදත්ත කියලා කියන්නේ කොසොල් මහ රජතුමාගේ අග්‍ර පුරෝහිත බමුණා. ඒ විතරක් නෙමෙයි, කොසොල් රජතුමාගේ තාත්තගේත් පුරෝහිත බමුණා. එතකොට ටිකක් වයසයි. අග්ගිදත්ත බ්‍රාහ්මණයා කොසොල් රජතුමාගෙන් අවසර ඉල්ලනවා, අනේ රජතුමනි දැන් මට මහලුයි, මට පැවිදි වෙන්න ඕන. ඒ නිසා මට අවසර දෙන්න පැවිදි වෙන්න කියලා. කොසොල් රජතුමාත් අවසර දුන්න පැවිදි වෙන්න. අග්ගිදත්ත බ්‍රාහ්මණයා පැවිදි වෙන්න ගියා පිටිසර පළාතක. හැබැයි ආර්ය ශ්‍රාවකයෙක් විදියට නෙවෙයි. තාපස පැවිද්දෙන් පැවිදි වුණේ තාපසයෙක් හැටියට. තමන්ට පරිවාර තාපසයෝ 1000ක් හිටියා. පිරිවරක්. ලොවුතුරා බුදුහාමුදුරුවෝ බුදු ඇසින් බැලුවා අග්ගිදත්තට මාර්ගඵල ලබන්න පින් තියෙනවා. බුදුහාමුදුරුවෝ ඉර්ධිමත් භික්ෂූන් වහන්සේලා අතර අගතැන්පත් වුණු මහමුගලන් මහරහතන් වහන්සේට සැලකලා සිටි අග්ගිදත්ත බ්‍රාහ්මණයාගේ තාපසාරාමයට යන්න. අග්ගිදත්ත තාපසතුමා දමනය කරන්න ඕන කියලා. මුගලන් මහරහතන් වහන්සේ අග්ගිදත්ත බ්‍රාහ්මණයාගේ තපස් ආරාමයට වැඩම. වැඩම කරනකොට අග්ගිදත්ත තමන්ගේ පරිවාර තාපසවරු වට කරගෙන දේශනාවක්. දැන් මුගලන් මහරහතන් වහන්සේට උවමනයි අග්ගිදත්ත විතරක් තනි කරගන්න. එළිමහනේ සාකච්ඡාවේ නියැලෙන අනිත් තාපසවරු විසුරුවා හරි. මහා මුගලන් මහරහතන් වහන්සේ ඒ වෙලාවේ වර්ෂාවක් පතිත කෙරෙව්වා. වර්ෂාව පතිත වෙනකොට අනිත් තාපසවරු තම තමන්ගේ කුටිවලට ගියා. අග්ගිදත්ත බ්‍රාහ්මණයා තමන්ගේ කුටියට ආවා. මුගලන් මහරහතන් වහන්සේ අග්ගිදත්තගේ කුටියට ඇවිල්ලා අග්ගිදත්ත අග්ගිදත්ත කියලා කතා කළා. අග්ගිදත්ත බලනවා මගේ නම කියලා කතා කරන්න පුළුවන් ජගතේ නෑ. කවුද මේ මගේ නම කියලා කතා කරන්න පුළුවන් ජගතා? මහා මුගලන් මහරහතන් වහන්සේ අග්ගිදත්තට කියනවා, අග්ගිදත්ත, මට අද රාත්‍රිය පහන් කරගන්න ඔබගේ කුටියේ ඉඩක් දෙන්න පුළුවන්ද? අග්ගිදත්ත කියනවා මේ කුටියේ ඉඩ නෑ. මහා මුගලන් මහරහතන් වහන්සේ කියනවා ගිහියෙකුට අනතුරක් වුණොත්, ගිහියෙකුට කරදරයක් වුණොත්, ගිහියෙකුට අවශ්‍යතාවයක් වුණොත් ඒ ගිහියට පිහිට වෙන්නේ තවත් ගිහියෝ. පැවිද්දෙකුට අනතුරක් කරදරයක් හිරිහැරයක් වුණාම පැවිද්දට පිහිට වෙන්න තවත් පැවිද්දෝ ඕන. ඒ නිසා මට පොඩි ඉඩක් දෙන්න කිව්වා. අග්ගිදත්ත කිව්වා බෑ කියලා. මහා මුගලන් මහරහතන් වහන්සේ කියනවා එහෙනම් මට මේ ඉස්සරහා තියෙන වැලි ගොඩෙන්වත් රෑ පහන් කරන්න අවසර දෙන්න. කොහොමද එතෙන්ට වැලි ගොඩක් ආවේ? අග්ගිදත්ත බමුණා තමන්ගේ බමුණු පිරිසට දීපු දඬුවමක් තියෙනවා. නරක සිතුවිල්ලක් හිතට ආවොත්, නරක වැඩක් කළොත් දඬුවම තමයි වැලි පාත්‍රයක් ගෙනල්ලා මිදුලට දාන්න. නරක සිතුවිලි ආපු ආපු වාරයක් වාරයක් පාසා වැලි පාත්‍රේ වැලි පාත්‍රේ ගෙනල්ලා මහා වැලි ගොඩක් මිදුලේ. මහා මුගලන් මහරහතන් වහන්සේ වැලි ගොඩ මත ඉන්න අවසර ඉල්ලුවා. අග්ගිදත්ත කියනවා කමක් නෑ ඉන්න පුළුවන් නම්. අග්ගිදත්ත දන්නවා මේ වැලි ගොඩට අරක් ගෙන මහා නාගයෙක් ඉන්නවා. ඒ නාගයා ඉන්න දෙන්නේ නෑ. මහා මුගලන් මහරහතන් වහන්සේ වැලි ගොඩ මත වැඩියා. වැලි ගොඩේ වැඩ ඉන්නකොට අර නාගය බැලුවා මේ ශ්‍රමණේ අද රෑ මෙතෙන්ට එන්නේ රෑ පහන් කරා. බය කරලා යවන්න ඕන කියලා විස දුමක් මැව්වා. මහා මුගලන් මහරහතන් වහන්සේ කියන්නේ මගේ ශාසනයේ හිටපු ඉර්ධිමත් භික්ෂූන් වහන්සේලා අතර අගතැන්පත් හාමුදුරුවෝ. උන්වහන්සේත් නාගයගේ දුමට දෙවැනි නොවන උන්වහන්සේත් දුමක් පිට කළා. උන්වහන්සේ විශාල දුමක් පිට කරලා නාගයට හුස්ම ගන්නත් අමාරු වුණා. නාගය බැලුවා මේක හරියන්නේ නෑ. මම ගිනි ජාලාවක් විහිදුවලා මේ ශ්‍රමණයා ඝාතනය කරනවා. නාගයා ගිනි ජාලාවක් මතු කළා. මහා මුගලන් මහරහතන් වහන්සේ උන්වහන්සේත් ගිනි ජාලාවක් මතු කළා. ඒ ගිනි ජාලාවට නාගයට ඉවස ගන්න බැරි වුණා. නාගය දමනය වුණා. දැන් ගිනි ජාලාව එහෙම තාපසාරාමේ ඉන්න තාපසවරු ඔක්කොම රෑ එළියට දැක්ක රෑ. මහා ගිනි ජාලාවක් මතු වෙනවා සියල්ල දැක්කා. රෑ නිදාගත්තා. දැන් උදේ හිතන් ඉන්නේ ආපු ශ්‍රමණය පිච්චිලා මැරිලා කියලා. අග්ගිදත්ත ප්‍රධාන තාපසවරු ඔක්කොම උදේ එළියට බැස්සේ ශ්‍රමණයා පිච්චිලා ඉන්නවා කියලා හිතාගෙන. වැලි ගොඩට ගිහින් බලනකොට මහා මුගලන් මහරහතන් වහන්සේ සැතපෙනවා. අර නාගයා දරන්න ගහගෙන පෙන බොබෙන් උන්වහන්සේට රැකවරණය සලසන ආරක්ෂාව දෙන. නාගය දමනය කරලා මුගලන් හාමුදුරුවෝ එතෙන්ට යව්වේ කවුද? ලොවුතුරා බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ එතෙන්ට වැඩම කළා ඉර්ධියේ. බුදුහාමුදුරුවෝ වැඩපු ගමන් මහා මුගලන් මහරහතන් වහන්සේ පසඟ පිහිටුවලා ලොවුතුරා බුදුහාමුදුරුවන්ට වැන්දා. ලොවුතුරා බුදුහාමුදුරුවන්ට වඳිනකොට අර තාපසවරු බැලුවා දමනය කරන්න බැරි නාගයෙක් මේ ශ්‍රමණය දමනය කළා නම් ඒ ශ්‍රමණය අලුතෙන් ආපු ශ්‍රමණයට වැන්දනම් අලුතෙන් ආපු ශ්‍රමණයා මේ ශ්‍රමණයට වඩා බලපුලුවන්කාර කෙනෙක්. ජගතේ දැන් අර තාපසවරු අහනවා මේ ආපු කෙනා කවුද? මුගලන් හාමුදුරුවෝ අහන්නේ. අග්ගිදත්තට. මුගලන් මහරහතන් වහන්සේ දේශනා කළා මේ ආවේ මගේ තාත්තා, මගේ පියතුමා. මට යම් හැකියාවක් තිබේ නම් ඊට වඩා දස දහස් ගුණයක් මුන්වහන්සේගේ හැකියාව. බුදුහාමුදුරුවෝ අග්ගිදත්තටත් තාපසවරුන්ටත් බණ කිව්වා. බණ අහලා අග්ගිදත්තත් තාපසවරුත් බෞද්ධයෝ බවට පත් වුණා මාර්ගඵලලාත්. හිතන්න මගේ බුදුහාමුදුරුවෝ දමනය කළ නොහැකි පිරිස් කොතරම් දමනය කරලද? අපි හැමතිස්සෙම ඒ බුදුගුණ මෙනෙහි කරමින් උන්වහන්සේගේ පිළිසරණ පතනව නම් අපිටත් නිවන් මඟ බොහෝ දුර නොවේ..